ඔයාගේ ඇඳුම් වල කිහිලියට හරි කරපටියේ හරි තද වෙච්ච කහට පැල්ලම් තියෙනවාද? සබන් දාලා කොච්චර ඇතිල්ලුවත් ඒක යන්නේ නැතුව ඇඳුම වීසි කරන්න හිතෙනව නේද? අද මම Easy Lazy channel එකෙන් පෙන්නන්නේ සබන් නැතුව ඇස්පීන් පෙති දෙකක් පාවිච්චි කරලා මේ පැල්ලම් විනාඩි කිහිපයකින් අයින් කරගන්න හැටි. මේක මාරම වැඩ කරන රහස් ක්‍රමයක්. මේ වැඩේට අපිට ඕන වෙන්නේ මෙන්න මේ දේවල් විතරයි. ඇස්පීන් පෙති දෙකක්, සුදු විනාකිරි ස්වල්පයක්, උණු වතුර කෝප්ප භාගයක්. පළමුවෙන්ම ඇස්පීන් පෙති දෙක හොඳට කුඩු කරලා උණු වතුර කෝප්පයකට දාලා දිය කරගන්න. දැන් ඒකට විනාකිරි මේස හැඳි දෙකක් එකතු කරගන්න. දැන් මේ මිශ්‍රණය පැල්ලම් තියෙන තැනට වක් කරලා විනාඩි 20ක් විතර හොඳට පෙඟෙන්න අරින්න. පැල්ලම මාරම තදයි නම් විනාඩි 30ක් වුණත් තිබ්බට කමක් නෑ. දැන් පරණ බුරුසුවකින් පොඩ්ඩක් ඇතිල්ලුවාම පේනව නේද පැල්ලම මැජික් එකක් වගේ දිය වෙලා යන හැටි. දැන් සාමාන්‍ය වතුරෙන් මේක සෝදලා අවුවේ වේලලා බලන්න. කරපටියේ කිහිලි යටයි තිබ්බ ඒ අප්පිරියා සහගත කහට ගතිය දැන් කොහෙන් ගියාද නෑ. ඇඳුම හරියට අලුත් එකක් වගේ. වටිනා ඇඳුම් කහට නිසා වීසි කරන්නේ නැතුව මේ වගේ ලේසි ක්‍රමයක් අත්හදා බලන්න. ප්‍රතිඵලය ඔයාලටම බලා ගන්න පුළුවන්. වීඩියෝ එක වටිනවා නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මේ වගේ තවත් ලේසි රහස් දැනගන්න Easy Lazy channel එක අදම subscribe කරන්න. මතක ඇතුව බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ලේසි ජීවිතයට ලේසි පාඩමක්.